සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. අද අපි කතා කරන්න යන්නේ ස්පෝට් ට්‍රේඩ් ඇන්ඩ් ෆියුචර් ට්‍රේඩ් අතර වෙනස්කම් මොනවද කියලා. හරි. අපි ඒ කොටස් දෙකකට වෙන් කරගත්තොත් මේ පැත්තේ තමයි ස්පෝට් කියන එක තියෙන්නේ, මේ පැත්තේ ෆියුචර්ස් කියන එක තියෙන්නේ. හරි. එතකොට අපි ස්පෝට් ට්‍රේඩ් ගැන මුලින්ම කතා කරොත් ස්පෝට් ට්‍රේඩ් එකක් කියන්නේ පැහැදිලිවම අපි කියනවනම් යටින් බයි කරලා ඒක ගණන් ගියාම විකුණනවා. ඒක තමයි අපි ස්පොට් ට්‍රේඩ් කියලා කියන්නේ. හරි. මම ස්පොට් ට්‍රේඩ් ගැන මුලින්ම කතා කරන්න. හරි. ස්පොට් ට්‍රේඩ් එකක් කියන්නේ හරියට ඔයා හිතන්න පොල් වෙළඳ ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඔයා පොල් ගෙඩියක් රුපියල් 50ට පොල් ගෙඩි 100ක් ගන්නවා. ඒ පොල් ගෙඩි 100 මුළු වටිනාකම 5000යි. හරි. ඊට පස්සේ මාකට් එකේදී පොල් මිල ඉහළ යනවා. පොල් මිල 70ක් වුණා කියලා හිතන්න. ඒත් ඔයා ගාව තියෙන ප්‍රමාණය 100යි. එතකොට ඒකේ වෙළඳපොළ වටිනාකම 7000ක් වෙලා. හරි. එතකොට ඔයාලට පේනවා ඔයා ගාව තිබ්බ මූර්ත වටිනාකමේ වෙනසක් වෙලා නැහැ. හැබැයි ඒකේ වටිනාකම මූල්‍ය වටිනාකමේ අගේ වෙනස් වීමක් සිදු වෙලා තියෙනවා. රුපියල් 2000ක මූල්‍යමය වාසියක් ඔයාලට හම්බ වෙලා තියෙනවා. එතකොට අපි මේ මාකට් එකේදී ඒ පොල් ටික විකුණලා ඔයාගේ මේ රුපියල් 2000 ලාභය ඔයා ස්ථාවර කරගන්න. හරි. ඒ වගේ දෙයක් තමයි මේ ස්පොට් මාකට් එකේත් අපි වෙන්නේ. අපි යම් කොයින් එකක් යම් මට්ටමකදී බයි කරලා ඒ කොයින් එක අපිට ඕන මට්ටමට ආවට පස්සේ අපි සෙල් කරලා ඒ අතර ලාභය ගන්නවා. හරි. මම ඒක උදාහරණයකින් ඔයාලට පැහැදිලි කරන්න. ඔයා හිතන්න BTC මම බයි කරනවා. BTC දැන් ගාන $15000. ඩොලර්ස් 15000යි. හරි. එතකොට මම මේ ඩොලර්ස් 15000ක් දීලා ගන්නව නෙවෙයි, මම මේකෙන් යම් ප්‍රමාණයක් බයි කරනවා. ඒ කියන්නේ සතෝෂි ගාණක් ඩොලර් 100ක බයි කරනවා කියලා හිතන්නකො BTC. දැන් ඒකේ වෙළඳපොළ වටිනාකම ඩොලර් 15000යි. මම බයි කරන්නේ ඩොලර් 100යි. හරි. එතකොට BTC යම් අවුරුද්දකින් හරි අවුරුදු දෙකකින් හරි ගොඩක් මේ ස්පොට් ට්‍රේඩ් කියන එක ඩේ ට්‍රේඩ් විදිහට කරන ඉන්නවා. එතකොට ටිකක් සාමාන්‍ය විශාල කැපිටල් එකක් තියෙන්න ඕනේ. එහෙම නැතුව අපි සාමාන්‍ය ලෝන් ටර්ම් තමයි මේ ස්පොට් ට්‍රේඩ් පොසිෂන් අපි රැකන් ඉන්නේ. ස්පොට් ට්‍රේඩ් එකක් කියන්නේ අපි කොයින් බයි කරලා අපි කොයින් ළඟ තියාගන්න ක්‍රමයකට. හරි. එතකොට ඔයා හිතන්න BTC තව අවුරුදු දෙකකින් 60000ට යනවා කියලා. හරි. එතකොට මෙන්න මේ වෙද්දී මගේ ඩොලර් 100 දැන් 15000 වගේ 4 ගුණයක්නේ ඩොලර් 400ක් වෙලා. එතකොට මම මේ අවස්ථාවේදී මං ගාව තියෙන බිට්කොයින් ටීවී කුල්ලා ඩොලර් 400කට භාව පරිවර්තනය කරගන්නවා. මම ආයෝජනය කරේ ඩොලර් 100යි 400ක් ඇවිල්ලා තියෙනවා. ඩොලර් 100ක ලාභයක් නැත්තම් ප්‍රොෆිට් එකක් ඔයාලට හම්බ වෙලා තියෙනවා. ඕක තමයි ස්පොට් ට්‍රේඩ් වල සරලම අදහස. ස්පොට් ට්‍රේඩ් ගැන කතා කරද්දී ස්පොට් ට්‍රේඩ් වලදී අපිට ඇත්ත වශයෙන්ම දැන් බිට්කොයින් එක 10 තියෙද්දි මම ඩොලර් 100ක හරි බිට්කොයින් බයි කරද්දි ඒ ඩොලර් 100ට අදාළ සත ගාන, ඒ කියන්නේ සතෝෂි ගාන, ඒ කියන්නේ බිට්කොයින් වලින්ම අපිට ඇත්තටම හම්බ වෙනවා. ඒ කියන්නේ ඒක අපිට මවාපෑමක් නෙමෙයි, බිට්කොයින් හම්බ වෙනවා. අපිට ඕන නම් ඒ වොලට් එකෙන් අයින් කරලා වෙන වොලට් එකකට පවා දාගැනීමේ හැකියාව තියෙනවා. හරි. ස්පොට් ට්‍රේඩ් ගැන කතා කරද්දී එහෙමයි. ස්පොට් ට්‍රේඩ් එක දාන හැටි Binance එක හරහා දාන හැටි කියලා දෙන්න. මම මේකේ ඒක වෙන වීඩියෝ එකකින් මම අරන් එන්නම්. මේකේ මම පළවෙනි එක තමයි මේ කතා කරද්දී ඩොලර් 10ක වගේ ගානකින් Binance වල ස්පොට් ට්‍රේඩ් පාවිච්චි ගන්න පුළුවන්. ඒ කියන්නේ පටන් ගන්න පුළුවන්. හරිද? එතකොට ස්පොට් ට්‍රේඩ් වල අපි අපේ පැත්ත හිතලා තමයි දාන්නේ. ඒ කියන්නේ මොකක් හරි ස්පොට් ට්‍රේඩ් එකකට හොඳ කොයින් තෝරගද්දී කරන්න ඕනේ ක්‍රමයක් තියෙනවා. මම ඒ ක්‍රමෙත් මේකෙදි ඔයාලට කියලා දෙන්න. හරි. ඔයා යන්න මුලින්ම කොයින් මාකට් කැප් එකට. ඔන්න ඕකට යන්න. ඊට පස්සේ මේකේ තියෙනවා බෙස්ට් කොයින්ස්. ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එක බෙදාගෙන තියෙන්න ඕනේ මෙන්න මේ ක්‍රම වලට. හරිද? ඔයා හිතන්න මුලින්ම මගේ දැන් ඩොලර් 50ක් තියෙනවා නම් ඩොලර් 100ක් තියෙනවා නම් ඒකෙන් 50ක්
අවදානම අඩු කොයින් එකක අපි දාන්න ඕනේ. හරිද? ඉතුරු කොයින් ටික තමයි අපි අනිත් කොයින් වල දාන්න. හරි. මේකේ මේ රෑන්කින් එක තියෙන්නේ මේ කොච්චර මාකට් එකේ රෑන්කින් අනුව තියෙන. හරි. මේකේ අවදාන අඩුම කොයින් එක BTC නේ. හරි. BTC ගැන අපි ගද්දී මුලින් මේ BTC කොයින් එක බලන්න ඕනේ. හරි. BTC ගැන බලද්දී අපි මේ ඉන්නේ BTC chart එකේ. ඒක monthly chart එකට අපි දාගන්නවා. හරි. එතකොට BTC දැන් තියෙන්නේ මෙන්න මේ level එකේදී. මෙන්න මේ level එකේ තමයි BTC තියෙන්නේ 25000 ගන්න. මේක යන්න පුළුවන් උපරිමයේ කියන අපි all time high එක දැන් හිතමු 69000ට. එතකොට 25000 50000 දෙකයි ඒ කියන්නේ 2.3x වගේ ගේන්න නැත්තම ඔයයි කැපිටල් එකට හම්බ වෙන්නේ මේක all time high එකට ගියාම. හරි. අපි ඒකත් ලකුණු කරගමු. හරි. ඔයා දැන් පළවෙනියට මං කිව්වා ඔයාගේ කැපිටල් එක 150ක් අවදානම අඩු කොයින් එකක ඉන්වෙස්ට් ගන්න ඕනේ කියලා මුලින්. මගේ මුළු කොයින් ගාන ඩොලර් 100යි. මම ඒකෙන් ඩොලර් 50ක් දානවා BTC වල. හරිද? ඊට පස්සේ මට ඒකෙන් ගේන්න ගෙන්නේ 2.5ක් තමයි එන්නේ. ඒ කියන්නේ ඩොලර් 50ක් දෙකෙන් ගුණ වෙලා 2.5න් ගුණ කරලා. එතකොට හරියටම 100යි 125ක ගේන්නක් තමයි මේක all time high එකට ආවම එන්නේ. හරි. ඊළඟට අපි කතා කරනවා ඊළඟ coin ටික හොයාගද්දි විශේෂ ක්‍රමයක් යොදා ගන්න වෙනවා. ඊට පස්සේ Ethereum ගන්නවා ETH. හරි. Ethereum එක ගත්තාම Ethereum එක දැන් තියෙන්නේ 1631කින් මේක අප් වෙන්න පුළුවන් 49. හරි. හරියටම 4x වගේ ගේන්නක් එන්න පුළුවන් Ethereum වල. හරි. අපි ඒ ටික ලියා ගන්න ඕනේ. ETH ගත්තාම ඒකේ එන්න පුළුවන් ගේන් එක 4x ගේන්නක් එන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේකේ ඊළඟට තියෙන coin එක තමයි BNB කියන්නේ. BNB coin එක. ඊට පස්සේ ඒක ගැන බලද්දි ඒක තියෙන්නේ 216යි. ඒකේ all time high එක 634යි. හරි. එතකොට 3x වගේ ගේන්න තමයි ඒකේ එන්න පුළුවන් BNB වල. තුනයි x ගේන්න තමයි එන්න පුළුවන්. ඊට පස්සේ XRP ගැන අපි කතා කරාම XRP දැන් තියෙන්නේ 0.749.67න් වැඩි වෙන්න පුළුවන් 3.5 හරි. එතකොට බැලුවාම 3.5 බෙදනවා 0.496.67න් ගත්තාම 7.1ක ගේන්නක් අපි කියන්නම් XRP වල එනවා 107ක ගේන්නක්. හරි. මොයි කොයින් ගැන හිතන්න. හරි. දැන් මම මේ ඉතුරු ඩොලර් 50 දාද්දි මේ ගේන් එක වැඩිම එකෙන් තමයි මුලින්ම පටන් ගන්න ඕනේ. හරි. වැඩිම එකට 130ක් දානවා. ඊළඟ එකට 100ට 10ක් දානවා 100ට 5ක් දානවා 100ට 5ක් දානවා එන්න එහෙම තමයි ඉතුරු ටික හැදෙන්නේ. ඇයි මම මේක ඩොලර් 50ක් දැම්මම ඒකේ 7 ගුණ ආකාරයකින් තමයි අපිට ඒකේ ප්‍රොෆිට් එක බලාපොරොත්තු වෙන්න පුළුවන්. අන්න එහෙම තමයි හොඳ කොයින් වල පෝර්ට්ෆෝලියෝ එක බෙදාගෙන තියාගන්න කියන එක තමයි මම කතා කරේ. හරි. මම ඊට පස්සේ තව දෙයක් කියන්නම්. ඔයා ස්පොට් ට්‍රේඩ් ගැන හොයනවා නම් ස්පොට් ට්‍රේඩ් ඇනලයිස් කරනවා නම් ඔයා මෙන්න මේ chart එක ගන්න BTC ඩොලර් chart එක ස්පොට් ඩොලර් chart එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේක. මෙන්න මේ chart එක ගන්න. ඒ chart එක තමයි ස්පොට් chart එක Binance වල. හරි. ඔයාට තේරෙන්නේ නැති කියලා මං හිතනවා. මං ඊළඟට ආයෙ ෆියුචර් ට්‍රේඩ් ගැන විස්තර කරන වීඩියෝ එකක් තරන් එන්න. සුබ දවසක් වේවා සියලු දෙනාට.